අදත් ඔයගලන්ට ප්‍රයෝජනවත් වෙයි කියලා හිතන වීඩියෝ එකක් කරන්න තමයි සූදානම් වෙන්නේ. මේ තියෙන්නේ ඕකිඩ් එකක්. මේ ප්‍රභේදය සිම්බීඩියම්. ඔයගලන්ට මතක ඇති මම පහුගිය මාස කිහිපයකට කලින් මිලදී ගත්ත ඕකිඩ් පැල කිහිපයක්. ඒ අතර තමයි මේ පැලෙත් තිබුණේ. මේක සිම්බීඩියම් වයිට්. ඉතින් ඔයගලන්ට බැලු බැලමටම පේනවා දැන් මේ ඕකිඩ් එක ඇත්තටම මේ ඕවර්ග්‍රෝන් වෙලා තියෙනවා. ඒ කියන්නේ මේක පොඩි බෑග් එකක තියෙන්නේ, ඉටි බෑග් එකක. ඉතින් මේ ඉටි බෑග් එකට දරා ගන්න පුළුවන් තරමට වඩා දැන් මේක විශාල වෙලා තියෙන්නේ. මූල පද්ධතිය හොඳටම හැදිලා. ඒ වගේම අලුතෙන් පැලත් ගොඩක් එනවා. ඒ වගේම ඇතුලේ තියෙනවා ඔයගලන්ට පේනවා ගොඩාක් බල්බ්ස්, පරණ බල්බ්ස් මේ විදිහට ඩ්‍රයි වෙලා තියෙනවා. ඒව ගොඩක් වෙල්ල ඩ්‍රයි වෙලා තියෙන. ඉතින් මේක තමයි සිම්බීඩියම් ඕකිඩ් පැලයක් ඩිවයිඩ් කරන්න හොඳම වෙලාව. අපි ඕකිඩ් පැලයක් හරි ඕනම මල් පැලයක් ප්‍රොපගේට් කරන්න. එහෙම නැත්නම් මේ ඕකිඩ් පැලයක් ඩිවයිඩ් කරන්න හේතු වෙන්නේ ඒකෙන් අපිට අලුත් පැල ලබා ගන්න. අලුත් පැල ලබා ගන්න වගේම අපේ තියෙන පැලේ එහෙම තිබුණොත් දැන් මේ වගේ ඩ්‍රයි වෙලා කුණු වෙලා ගියොතින් එහෙම මේ වගේ පැලේට දිලීර හැදෙන්න පුළුවන්. ඒ හැදිලා ඒ එන ආසාදන වලින් මේ සම්පූර්ණ පැලේ විනාශ වෙලා යන්නත් පුළුවන්. ඉතින් ඒ ක්ලීන් කරන්නත් පුළුවන් අපිට මේක ඩිවයිඩ් කරන ගමන්ම. ඒ නිසා අපේ පැලේ දීර්ඝ කාලීනව අපිට තියාගන්නත් මේ ඩිවයිඩින් හේතු වෙනවා අමතර පැල ලබා ගැනීමට අමතරව. ඉතින් සිම්බීඩියම් එකක් විශේෂයෙන්ම අපි මේක තමයි හොඳම වෙලාව කියලා මම කිව්වේ. මේක මල් හටගෙන ඒ මල් පර වෙලා ගියා පස්සේ ඊළඟදී මේ අලුත් පැලත් මතුවෙන්න අරගෙන තියෙනවා. එතකොට තමයි සිම්බීඩියම් එකක් ඩිවයිඩ් කරන්න ඕනේ. හැබැයි අපි ඩිවයිඩ් කරද්දී විශේෂයෙන්ම දැන් සාමාන්‍යයෙන් ඕකිඩ් පැලයක් අපි රීපොට් කරාට පස්සේ නැවත සිටෙව්වට පස්සේ අවුරුදු 2කට වඩා වැඩි කාලයක් සමහර ඕකිඩ් වලට ගත වෙනවා ආපහු මල් පිපෙන්න. ඒ නිසා අපි මේක ඩිවයිඩ් කරනකොට හොඳට මේ පිරිපුන් බල්බ්ස් 3කට වඩා එක පෝච්චියකට අරගෙන එකට රිපෝට් කරන්න පුළුවන් වුණොත් අපිට මේ ලබන අවුරුද්දේදීම මල් බලාපොරොත්තු වෙන්න පුළුවන්. ඉතින් සාමාන්‍යයෙන් සිම්බීඩියම් ඕකිඩ් එකක් බල්බ් 9කට වඩා තියෙන්න ඕනේ රිපෝට් කරන අවධියට එනකොට. දැන් මේකේ ඔයගලන්ට පේනවා බල්බ්ස් ගොඩාක් තියෙනවා. මේ 1 2 3 4 5 6 7යි 8යි 9යි මෙහෙම මැරිලත් ගිහිල්ලා තියෙනවා. ඉතින් දැන් මේක මම හිතනවා රීපෝට් කරන්න එහෙම නැත්නම් ඩිවයිඩ් කරලා රීපෝට් කරන්න සුදුසු අවධියක තමයි තියෙන්නේ. ඉතින් ඕකිඩ් සිම්බීඩියම් ඕකිඩ් එකක් රීපෝට් කරනකොට ටිකක් හරි අමාරු කාර්යයක්. මොකද මේ මුල් හොඳට බවුන්ඩ් වෙලා තියෙන්නේ. ඒ නිසා අපි පරිස්සමින් ඒ කාර්ය කරන්න ඕනේ. දැන් මෙතනදී අපිට ඇත්තටම පෝච්චියක නෙමෙයිනේ මේක වගා කරලා තියෙන්නේ. ඒ නිසා මේ අපිට මේ බෑග් එක කපලා අයින් කරන්න පුළුවන්. ඒක එක්තරා විදියක වාසියක්. මේක මම මිලදී ගත්තේ ඇත්තටම කමර්ෂල් ඕකිඩ් වගාවකින්, ගෘහස්ත වගාවකින් නෙමෙයි. ලොකු ග්‍රීන් හවුස් එකක ඕකිඩ් පැල 15000ක් විතර තියෙන තැනකින් තමයි ගත්තේ. ඒගොල්ලන්ගේ ඇත්තට මූලික ව්‍යාපාරය තමයි මල් විදේශ වලට විකිණීම. ඉතින් ඒ වගේ ලොකු තැනකින් ඕකිඩ් වගාවකින් ගත්තාම ඒගොල්ලන් යොදා ගන්න මාධ්‍ය වගේම ඒගොල්ලන් මේ දාලා තියෙන බඳුන පවා ඒ ගොඩාක් පැල හසුරුව ගන්න පුළුවන් විදිහට යොදාගත්ත මාධ්‍යයක්. ඉතින් ඕගොල්ලන්ට පේනවා මේක ඒගොල්ලන් අර සෙල්ෆ් වෝටරින් සිස්ටම් එකක් එහෙම තමයි තිබිලා තියෙන්නේ. මේ තාම මේ බටර් කැබලි එහෙම තියෙනවා. අපිට ඒවා දාලා ගන්න පුළුවන් මේක ඩිවයිඩ් කරනකොට. එහෙනම් අපි අපේ වැඩේ පටන් ගමු. මේක ටිකක් වෙලා ගත වෙන වැඩක්. අපි හැමින් පරිස්සමින් මේ වැඩේ කරන්න ඕනේ. මොකද දැන් මේ චූටි පැල තාම තියෙනවා ඇතුලේ, මොටෙයියෝ තියෙනවා. ඉතින් ඒ නිසා හරි පරිස්සමින් මුල් කැඩෙන්නේ නැති වෙන්න පුළුවන් තරම් පරිස්සමින් මේ වැඩේ කරන්න ඕනේ. ඒ නිසා කලබල වෙන්න හොඳ නැහැ. මේ වගේ වැඩක් කරද්දී අපි කාලය අරගෙන හිමීට මේ වැඩේ කරලා බලමු. අර බෑග් එක ඉවත් කරාට පස්සේ කොච්චරනම් දුරට මේ මුල් බවුන්ඩ් වෙලා තියෙනවද කියලා. ඒ මේ යට මුල් තැලිලා වගේ තියෙන්නේ. මේ පැලේ බරට මං හිතන්නේ. මොකද මේක මාධ්‍යත් සැහැල්ලු මාධ්‍යයක් වගේම මේ පැලේ දැන් ගොඩක් හරි බරයිනේ. ඒ නිසා යට මුල් ටික තැල්ලා වගේ තියෙනවා. ඉතින් අපි බලමු. දැන් මුලින්ම මම
මේ තියෙන මේ මට පහසුවෙන් අයින් කරගන්න පුළුවන් මේ දි รา පත් වුණු කොළ ඒවා අයින් කරලා සුද්ධ කරගන්නවා. දැන් මම සෑහෙන දුරට මේකේ මැරිච්ච කොළ කෑලි ඒ වගේම පුළුවන් තරම් අයින් කරගත්තා. හැබැයි අපිට තාම මේ එහෙම ලොකුවට මේ මැරිච්ච බල්බ්ස් අයින් කරන්න බෑ. මොකද මේවා හැම එකක්ම මේ මුල් එක්ක බැඳිලා තියෙනවා. ඉතින් අපි දැන් මේ මාධ්‍යත් එක්ක හෙමින් මේක මේ ඩිග්‍රී මේ ඇතුලේ තියෙන මාධ්‍ය අයින් කරලා පැල වෙන් කරගන්න ඕනේ. මේක නම් තනිකරම බාක්ස් දාලා නෑ වගේ. මේකේ තියෙන ඇත්තටම පමස් ඔයගලන්ට පේනවනේ මේ පොඩි ගල් කැබලි වගේ තියෙන්නේ, හුණු ගල් කෑලි වගේ තියෙන්නේ. ඒ පමස් ඉතින් මේ කමර්ෂල් වගාවක් නිසා ඒගොල්ලන් මේ වගේ මාධ්‍යයක් යොදා ගන්න ඇති. මොකද දීර්ඝ කාලීනව මේ බඳුන් වලම එකම බඳුනක මේක තියාගෙන නඩත්තු කරන්න පහසු වෙන්න මේ වගේ මේ තැලිලා පොඩි වෙලා කැඩිලා තියෙන මුල් අපි අයින් කරගමු. ඒවා තිබ්බ කියලා ඇති වැඩක් නැහැ. එවෙන් අපිට මේ විස බීජ වර්ධනය වෙනවා විතරයි වෙන්නේ මේ පැලේ ඇතුලේ. ඒතරම හරිම අමාරුයි මේ රූට් බවුන්ඩ් වෙලා තියෙන විදිය. දැන් ඇත්තටම සෑහෙන වෙලාවක් ගත වෙලා තියෙන්නේ. වැඩි පටන් අරගෙන. හැබැයි තාම මට මේ හොඳින් මේක වෙන් කරගන්න බැරි වුණා. මොකද මේ ඇතුලේ ගොඩාක් තියෙනවා මැරිච්ච මුල්, කුණු වෙච්ච මුල්. ඉතින් ඒවා අයින් කර හිමීට ඕනේ මේක ඩිවයිඩ් කරගන්න. තාම මේගොල්ලන්ට පේන අපි මාධ්‍යත් භාගයක් විතර තමයි අයින් කරලා තියෙන්නේ. ඊටු ටික තාම අයින් කරගන්න බෑ. මොකද මේ මුල් එකිනෙක බැඳිලා තියෙන්නේ. ඊටත් වඩා මේ ගොඩාක් මුල් ඇතුලේ කුණු වෙලා තියෙනවා. ඒකට හේතුවක් මම දන්නේ නැහැ ඇත්තටම. මම ගොඩාක් මැචුවර්ඩ් ප්ලාන්ට් එකක් තමයි මිලදී ගත්තේ. ඉතින් ඒකේ අර මුල් ගොඩාක් බවුන් වෙලා ඒගොල්ලන්ට හුස්ම ගන්න හොඳින් පරිසරයක් නැතිකම ඒකට හේතුවක් වෙන්න පුළුවන්. ඉතින් අපි බලමු මේක පුළුවන් තරම් ප්ලාන්ට් එක රැක ගන්න විදිහට ආපහු මේක රිපෝට් කරන්න. දැන් සෑහෙන වෙලාවක උත්සාහයක ප්‍රතිඵලයක් විදිහට අපිට මේ විදිහට පැල දෙකක් වෙන් කරගන්න පුළුවන් වුණා. ඇත්තම කියනවා නම් මේක ගොඩාක් රූට් බවුන්ඩ් වෙලා ඒ වගේම තමයි ඇතුලේ ගොඩාක් රූට්ස් නරක් වෙලා තිබුණා. ඉතින් මම දැන් සූදානම් වෙන්නේ දැන් මේ විදිහට මේ දැන් අපිට පරණ මැරුණු බල්බ්ස් ටික අයින් කරගන්නවා. අයියෝ ඒක පැලයනේ ඉස්සර කැඩිච්චගෙන. ඇත්තට මෙතන හොඳ පැලයක් තිබුණා. ඒක තමයි මෙතනදී වෙච්ච හරිම අවාසනාවන්ත දේ. මේ අලුත් පැලේ මෙතනින් කඩලා අයින් වුණා. මේ අපි පැල වෙන් කරගන්න ඇත්තටම හරි අමාරුයි මේක. මේ ගොඩාක් රූට් බවුන්ඩ් වුණාට පස්සේ මෙහෙම වෙන් කරගන්න එක හරි අමාරුයි. මොකද අනිත් එක තමයි මේකේ මේ ගොඩාක් බල්බ්ස් නරක් වෙලා තියෙනවා. ඉතින් ඒ නිසා ඊට අදාළ රූට්ස් ගොඩාක් මැරිලා. ඉතින් ඒ හින්දා අපි ඒවත් කපලා අයින් කරගන්න ගමන් තමයි මේ අමාරු කාර්යය කරන්නේ. ඉතින් මම හිතනවා දැන් මේක අපිට මෙතන පැලේ මැරුණු නිසා මේක අයින් කරගෙන වෙනම පැලයක් විදියට ඒක හදාගමු. මේ චූටි පැලේ ඉතුරු ටික මම හිතුවා එක පැලයක් විදියට තියන්න. මොකද මට මෙතන අර අලුත් පැලෙත් කැඩුණු නිසා මට හරි බයයි. මෙතන අලුත් පැලයක් මෙතන තියෙනවා. අලුතෙන් ආපු මේ අවුරුද්දේ දෙකක් තියෙනවා. ඒ නිසා මම බලාපොරොත්තු වෙනවා මේක මේ විදිහට හදාගෙන මේකෙන් ලබන අවුරුද්දේ මට මලක් ගන්න පුළුවන් වෙයි කියලා, මල් පිපෙයි කියලා. ඒ නිසා මම මෙයා හෙල්දි ක්ලස්ටර් එකක් විදිහට මේක එක පෝච්චියක හිටවනවා. ඉතින් තාවත් නරක් වෙච්ච මුල් ඒවා අයින් කරන්න තියෙනවා. තවත් කොටසක් තියෙනවා. 1 2 බල්බ්ස් තුනක් මේකේ තියෙනවානේ. අපි මේ බල්බ්ස් තුන අයින් කරගමු.
අයින් කරලා ඒක අපිට වෙනම හිටව ගන්න පුළුවන්. එතකොට මම මේකෙන් පැල 3ක් ගන්නවා. එකක් මම ටිකක් ලොකුවට ක්ලස්ටර් එකක් විදිහට ලොකු ක්ලස්ටර් එකක් විදිහට මම වෙන් කරගත්තා. මොකද මම තාම මේක ඇත්තටම මට මල් ලැබුණු පැලයක් නෙමෙයි. මේ පොඩි එකක් තියෙනවා. මේක නම් මේ මට හිතන විදිහට මේ දෙකම එච්චරම ෂුවර් නෑ මේ බල්බ්ස් දෙකයි මේ පැලෙයි ඔක්කොම. හැබැයි මං හිතුවා ඒක වෙනම හදන්න බැරි වෙලාවකවත් අපිට අලුත් පැල ටිකක් ගන්න පුළුවන් වුණොත් එකකින් හොඳයිනේ. ඒ නිසා අපි එක වෙනම හදාගමු. හදාගෙන බලමු. විශේෂයෙන් ඕකිඩ් වල අපිට ඒ ගුණය දකින්න පුළුවන්. එයා මැරෙන්න යනවා නම් අනිවාර්යයෙන්ම එයාගේ ඊළඟ ජෙනරේෂන් එක කොහොම හරි බෝ කරන්න කුංචි පැලයක් හරි දෙන්න එයා try කරනවා. ඉතින් අපි බලමු මේ බල්බ්ස් වලින් අපිට ඒ වගේ පැලයක් ගන්න පුළුවන් වේද කියලා. මොකද තාම healthy roots උත් තියෙනවා ඒ වටේට. ඒ නිසා අපි මේ කුණු වෙච්ච වගේ පරණ වෙච්ච කුණු වෙච්ච මේ මුල් ටික කපලා අයින් කරලා මේක හොඳට සුද්ධ කරගෙන ඒකත් අපි වෙන පෝච්චියක හිටවලා බලමු. ওই විදිහට තමයි අපි මේ ඕකිඩ් ඩිවයිඩ් එක කරේ සිම්බීඩියම්. ගොඩාක් අමාරු නා මං හිතන්නේ මේ සිම්බීඩියම් මම මිලදී ගත්ත තැනින් ඒ අයිතිකාරයා මට කිව්වේ මේ පැල අවුරුදු 25ක් පරණයි කියලා. ඒ කියන්නේ අවුරුදු 25ක කාලය ඇතුළත ඒගොල්ලන් ඇත්තටම රිපෝට් කරලා නැහැ. අනිත් ළමන් ගත්ත පැල නම් මෙච්චර පරිණත පැල නෙමෙයි. ඒවා ටිකක් සාමාන්‍ය අවුරුදු 2-3 වගේ වයසේ පැල. හැබැයි මේ පැලේ මං හිතනවා සෑහෙන කාලයක් පෝච්චියේ තිබිලා රූට් බවුන්ඩ් වෙලා ඒ රූට් වලට හුස්ම ගන්න ඉඩ නැතුව ඒවා මැරිලා ගිහිල්ලා තියෙන. ඉතින් මේ තියෙන මගේ ඩිබ්‍රිස් ටික මම මේ ටික මේ පොඩු බොඩු ටික සුද්ධ කරගෙන රීපෝටිංగ్ වීඩියෝ එකට එන්නම්. දැන් මම ඩිවයිඩ් කරගත්ත ඕකිඩ් පැලය සිම්බීඩියම් ඕකිඩ් පැල ටික රීපෝට් කරන්න යන සූදානම් වෙන්නේ. එතකොට මේ තියෙන නිව්සීලන්ඩ් රෙඩ් පයින් බාක් ගස්වල පොතු සහ ලී කැබලි කුඩු කරපු මාධ්‍යයක් ඕගලන්ට පේනවා. මේක චංක් විදිහට නැත්නම් මේ කැබලි විදිහට තියෙන්නේ. ඊට පස්සේ මේ මම අරන් තියනවා පමස් කියන මාධ්‍ය. අපි දැක්කා මම කලින් අර පැලේ ඩිවයිඩ් කරනකොට ඒගොල්ලෝ යොදාගෙන තිබුණේ සම්පූර්ණයෙන්ම පමස් විතරයි මාධ්‍ය විදිහට. නමුත් මම පමස් ගන්නේ මේකෙන් මම මේක 80ක් විතර අරගෙන ඉතුරු ප්‍රමාණයට තමයි පමසුයි ඒ වගේම මේ පොල් එලි කැබලි මේ දෙකම මම එකතු කරනවා. එතකොට වැඩියෙන් මම ගන්නෙ මේ නිව්සීලන්ඩ් රෙඩ් පයින් බාක් එක. මොකද මේ ජලය හොඳට රඳා පවතින්න ඕනේ. දැන් ටික දවසක් යද්දී සමහරට අපි ඕකිඩ් පැලයක් අවුරුදු 3-4ක් විතර එක පෝච්චියේ තියෙනවා. ඒක අපි මේ ඩිවයිඩ් කරන්නේ නැහැ, වෙන පෝච්චියක රිපෝට් කරන්නේ නැහැ. ඒ වෙනකොට ටික දවසක් යද්දී මේකේ මේ ලී කැබලි දි รา පත් වෙන්න පුළුවන්. දි รา පත් වෙලා ඒ සියුම් කැබලි වලට මේක දි รา පත් වුණාට පස්සේ වාතය ගමන් කිරීම සීමා වෙන්න පුළුවන්. ඕකිඩ් පැලේ මුල් කුණු වෙන්න බලනවා. ඒ නිසා ඒ මාධ්‍ය වෙන් කරලා තියන්න ඕන නිසා තමයි මම මේ වගේ ගල් වගේ කියන්නේ පමස් කියලා කියන්නේ හුණු ගල් වගේ මාධ්‍යයක් මේක මම යොදාගන්නේ ඒ නිසා. මේ නිසා මම බලමු දැන් මේක එකතු කරනවා. කරලා ඊට පස්සේ මේ පොල්ලෙලි කැබලි වලිනුත් මම එකතු කරනවා. පොල්ලෙලි කියන්නේ ගොඩාක් හොඳ මාධ්‍යයක්. වතුර හොඳින් රඳා පවතිනවා. ඒ වගේම මේවා චංක් විදිහට, ඒ කියන්නේ කැබලි විදිහට තියෙන නිසා අපේ ඕකිඩ්ස් හරි කැමති. ඕකිඩ්ස් වල මුල් මේවා අතරින් ගමන් කරනවා. ඒගොල්ලන්ට හොඳට වාතය ලැබෙනවා. ඉන්න පෝෂණය සපිරි මාධ්‍යයක් විදිහට මම මේක සකස් කර ගන්නවා. එතකොට හැම වෙලේම තමන් මේ වගේ වගා මාධ්‍යයක් හදාගෙන ඉද්දී තමන්ගේ අවට පරිසරයේ තියෙන දේවල් මොනවද කියලා කල්පනා කරලා ඒ සඳහා උචිත මාධ්‍යයක් හදාගන්න. එහෙම නැතුව මේ අර කෙනෙක් පාවිච්චි කරා කියලා ඒ මාධ්‍යම එහෙම පාවිච්චි කරන්න ඕන නැහැ. අවශ්‍ය වෙන්නේ ඇත්තටම හොඳට ජලය බැහැගෙන යන ඒ වගේම වාතාශ්‍රය හොඳට මුල් අතර රැඳෙන
මාධ්‍යයක් යොදා ගැනීම. දැන් මම මේ විදිහට මේ මාධ්‍ය හදාගත්තා. දැන් අපි පැලේ හදමු. මුලින්ම මම මේ මාධ්‍යයෙන් ටිකක් පෝච්චියට දාගන්නවා. මම ලොකු පැලයක් හිටවන නිසා මම ඇත්තටම මේ ලොකු පෝච්චියක් තමයි ගත්තේ. දැන් මම මේ පැලේ රිපෝට් කරලා ඉවරයි. ඔයගලන්ට පේනවා මම මේ බල්බ්ස් ගොඩක් යට කරලා නැහැ මාධ්‍යයේ. මේ විදිහට ඉහළට තමයි තියෙන්නේ. ඉතින් මේක මෙහෙම අපි මෙහෙම හෙලෙවුවාම විතරක් ඇති. මොකද මේක ගොඩක් තද වෙන්න ඕනේ නැහැ. හොඳට වතුර බැහැගෙන යන සිදුරු සහිත මාධ්‍යයක් නිසා. එහෙනම් ඉතින් මම ඊටු පැල ටිකත් හදලා ඊට පස්සේ අපි මේකට වතුර එකතු කරලා තියමු. ඉතින් ඔගොල්ලන් මේ දකින්නේ මගේ සිම්බීඩියම් පැලවලින් මට ලැබුණු මල්. ගස්කොළන් වලටත් අපට වගේම ආදරය සහ රැක බලා ගැනීම අත්‍යවශ්‍යයි. අපි ආදරයෙන් මේ ගස්වැල් රැක බලා ගත්තාම අපිට මේ වගේ ලස්සන ප්‍රතිචාර තමයි ඒගොල්ලන්ගෙන් ලැබෙන්නේ. ඉතින් ගෙමිදුලේ තියෙන ගස්වැල් වලට පුංචි ඉඩක් වෙන් කරලා ආදරයෙන් සලකන්න. ඒගොල්ලන්ගේ මේ වගේ ලස්සන ප්‍රතිචාර දැකලා අපිටත් සතුටු වෙන්න පුළුවන්. සිම්බීඩියම් ඕකිඩ්ස් ගැන තවත් වැඩිදුර තොරතුරු පස්සේ වෙලාවක කතා කරන්න ඉඩකඩ වෙන් කරලා අද මේ වීඩියෝ එකෙන් සමුගෙන යනවා. අලුත් වීඩියෝ එකකින් ආයෙත් හමු වෙමු.